අට්ඨාන පඤ්ඤ විභංග වාරයට අනුව අදට નિયમિત දහම් පන්තිය පවත්වන්නටයි ඊට පෙර අපි කවුරුත් ගාථා සජ්ජායනා කරලා ආරම්භ කරමු. විචිත්තමති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ානං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්ඛමින්සු සුභා චබ්බන්න රන්සියෝ නීලපීතා රත්ත සේතා මංජෙට්ඨාච පභස්සරා තං ලෝකනාතං සුගතං ධම්මං ච ජින සේවිතං සංඝං නිරංඝනං සෙට්ඨං නමා සිරසාදරං. පින්නතුනි, මේ පින්වත් හැම දෙනාම ප ဋ ාන ධර්ම සභාවට සම්බන්ධ වෙලා ගැඹුරු ධර්මය විශේෂයෙන් මේ ප ဋ ාණය වැනි ත්‍රිපිටකයේ සඳහන් වන අති ගම්භීර ධර්මයක් අධ්‍යයනය කරන්නට තේරුම් ගන්නට උත්සාහවත් වීම ජීවිතයේ ඊටාම වටින අවස්ථාවක් වශයෙන් හිතන්නට ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මය අතර මේ හේතුඵල න්‍යාය දැක්වෙන ඊටාම උතුම් ගම්භීර ධර්මයක් අපි මේ අධ්‍යයනය කරන්නේ, තේරුම් ගන්නේ සහ ඒ ධර්මය පිළිබඳව යම් කිසි අවබෝධයක්, ධර්ම ප්‍රඥාවක් ගොඩනගා ගන්න කියලා හිතන්නට ඕනේ. එවැනි උතුම් අවස්ථාවක් අපිට මේ ජීවිතේ ලැබීම ඒක ඊටාම වටින දෙයක්. ඊටාම වාග්ය සම්පන්න දෙයක් හැටියට තේරුම් ගන්න ඕනේ. මේ මක්නිසාද බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මේ ගම්භීර ධර්මය ප ဋ ාණ ප්‍රකරණය විතරක් නෙමෙයි, මුළු සත්ත ප්‍රකරණයම පින්නතුනි තථාගත බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ, ත්‍රිපිටක දේශනාවේ ඊටාම උතුම්, ඒ වගේම පරමාර්ථ ධර්මයේ පැහැදිලි කරන, පරමාර්ථ සත්‍ය පැහැදිලි කරන ගම්භීර ධර්මයක්. අපේ ජීවිතේ එවැනි අධ්‍යයනයක් අපිට සිද්ධ කරන්නට ලැබීම අපේ සම්මා දිට්ඨිය දියුණු කරගන්නට වගේම මේ උගන්වන චිත්තචෛතසික රූප කියන පරමාර්ථ ධර්මයන්, ලෝක ධර්මයන් පිළිබඳව අපිට
විදර්ශනා නුවණ ඇති කරගෙන ඒ ධර්මයේ තුල අපිට සත්‍ය ලෝකයේ ස්වභාවය ලෝකයේ සත්‍ය ධර්මය මතු කරගන්නට අවස්ථාවක් ලැබුණොත් එය මේ පංචස්කන්ධ දුකින් එතර වීමට ලැබෙන මේ කියන්නේ අපි ඉගෙන ගන්නේ පංචස්කන්ධය පිළිබඳව චිත්ත චෛතසික රූප කියන මේ ධර්ම මේ ස්කන්ධ පංචකයට අයිති ස්වභාවයන් ඒ ධර්මයන්ම අපිට ප්‍රත්‍යක්ෂ අවබෝධ කොට ප්‍රත්‍යක්ෂ ඥාණයෙන් දැකලා මේ පංචස්කන්ධ ලෝකය අතහරින්නට අපිට ලැබුණොත් ඒ අවස්ථාව උදාපත් වුණොත් ඒ ඥාන දර්ශනේ පහළ වුණොත් මේ සසර පැවැත්ම අපිට නැති කරගන්න පුළුවන්කම ලැබෙනවා. එවන් අදහසක්, එවන් ප්‍රාර්ථනාවක්, එවන් බලාපොරොත්තුවක් ඇති කරගෙන අපි මේ ධර්මය අධ්‍යයනය කරන්න ඕනේ. අද අපි පැහැදිලි කරන්නට බලාපොරොත්තු වෙන්නේ පින්නතුනි අධිපති ප්‍රත්‍ය පිළිබඳව. අධිපති ප්‍රත්‍ය පිළිබඳව අපි ඉගෙන ගන්නකොට මේ අධිපති ධර්ම කියන්නේ මොනවද කියලා පළමුවෙන්ම අපි තේරුම් ගන්න ඕනේ. අධිපති කියන වචනය අපි භාවිතා කරන්නේ ප්‍රධානත්වය, මූලිකත්වය, ජේෂ්ඨත්වය කියන කාරණා සඳහා. අධිපති කියන්නේ ප්‍රධානත්වය, ප්‍රධාන බව. ඒ වගේම ජේෂ්ඨ බව, ශ්‍රේෂ්ඨ බව. මෙන්න මේ අර්ථයෙන් අධිපති කියනවා. එතකොට මෙතන අධිපති කියන මේ ප්‍රත්‍ය ධර්මයට අනුව ගත්තහම පින්නතුනි ප්‍රධාන වෙන්නේ, මූලික වෙන්නේ, එහෙම නැත්නම් ජේෂ්ඨ වෙන්නේ, බලවත් වෙන්නේ කුමක් සඳහාද කියලා අපි තේරුම් ගන්න ඕනේ. එතකොට එතන චිත්ත චෛතසික රූප, චිත්ත චෛතසික රූපයන්ගේ හට ගැනීමට ප්‍රධාන වෙන කාරණා කීපයක් මෙහිදී විස්තර කරනවා. චිත්ත චෛතසික රූපයන්ගේ ප්‍රධාන වීම. එහෙම නැත්නම් ඒව හට ගැනීමට මේ අධිපති භාවය. ඒවා හට ගැනීමට අධිපති වීම පිළිබඳව පැහැදිලි කරනවා. ඔතන පින්නතුනි මේ අධිපති ප්‍රත්‍ය අපි ඉගෙන ගන්නකොට ඒකේ අවස්ථා දෙකක් තියෙනවා. ඒ තමයි ආරම්මනාධිපති සහජාතාධිපති කියලා. මේ අධිපති භාවය එහෙම නැත්නම් මේ ප්‍රධානව ක්‍රියා කරන ආකාරය කොටස් දෙකකට බෙදෙනවා. එකක් ආරම්මනාධිපති, අනිත් එක සහජාතාධිපති. දැන් ඔතන ආරම්මනාධිපති කියනකොට පින්නතුනි
අපි ඉගෙන ගත්ත ආරම්මන ප්‍රත්‍ය පින්නතුන්ට මතක ඇති. එතනදී අරමුණු උපකාර කරගන්න චිත්ත චෛතසික රූපයන්ගේ හට ගැනීම පින්නතුන් ඉගෙන ගත්තා. දැන් මෙතන ආරම්මනාධිපති කියන තැන අරමුණු ප්‍රධානව එහෙම නැත්නම් අරමුණු අධිපති භාවයට පත් වෙන අවස්ථාවක් ගැනයි මෙතන කියන්නේ. අරමුණක් ඊටාම බලවත්ව අරමුණු කිරීම. යම් දෙයක් ඊටාම බලවත්ව අරමුණු කිරීම චිත්ත චෛතසිකයන්ගේ හට ගැනීමට උපකාරී වෙනවා. එතකොට අරමුණක් බලවත්ව අරමුණු කරනවා කියන කාරණයත් මෙතන එක අධිපති ධර්මයක් හැටියට අපි අවබෝධ කරගන්න ඕනේ. අරමුණු බලවත්ව අරමුණු කිරීම. ඊළඟට පින්නතුනි සහජාතාධිපති. සහජාත කියන්නේ එක විට හට ගැනීම. සහජාතයි කියන්නේ එකට හට ගැනීම. එකට හට ගන්නවා කියනකොට දැන් කීපයක් එක සැරේ හට ගන්නවා නම් පෙරපසු නොවි එකම ෂණයේ හට ගැනීමට කියනවා ඒකක්ෂණික කියලා. ඒකක්ෂණිකව හට ගැනීම. එකම ෂණයේ හට ගැනීම. සහජාතයි කියන්නේ තන්න ඒකමයි. එකම ෂණයේ එකක්වත් පෙරපසු නොවි සියල්ලම එක විට හට ගැනීමට කියනවා සහජාත කියලා. දැන් ඔතන සහජාත කියන මේ ප්‍රත්‍ය ධර්මයත් එක්ක කරුණු හතරක් තියෙනවා අපිට ඉගෙන ගන්න. ඒවට කියනවා සහජාත ධර්ම කියලා. ඒවට කියනවා සහජාත ධර්ම කියලා. එතකොට පින්නතුනි මොනවද මේ සහජාත ධර්ම? ඡන්ද, චිත්ත, විරිය, විමර්ශ. මෙතන තියෙනවා කරුණු හතරක්. ඡන්ද, චිත්ත, විරිය, විමර්ශ කියලා කාරණා හතරක් තියෙනවා. ඔතන ඡන්දය කියන්නේ ඡන්ද චෛතසිකය. ඡන්දය. ඒක විස්තර කරනවා බණ පොතේ කත්තුකම්මියතා ඡන්දය කියලා. කත්තුකම්මියතා ඡන්දය කියන්නේ යමක් කිරීම සඳහා ඇති කැමැත්ත. කැමැත්ත. ඡන්දය කියන්නේ කැමැත්ත. ඒක අධිපති ධර්මයක්. ඒක සහජාත අධිපති ධර්මයක්. ඡන්ද. චිත්ත කියන්නේ සිත. චිත්ත කියන්නේ සිත. එයත් සහජාතාධිපති ධර්මයක්.
විරිය විරිය කියන්නේ වීරිය චෛතසිකය උත්සාහය විරිය එයත් සහජාතාධිපති ධර්මයක් විමර්ශා කියන්නේ ප්‍රඥා චෛතසිකය විමර්ශා කියන්නේ ප්‍රඥා චෛතසිකය එතකොට පින්නතනේ ඔතන තියෙනවා ඡන්ද චිත්ත විරිය විමර්ශ කියලා අධිපති ධර්ම හතරක් මේ අධිපති ධර්ම හතරට කියනවා සහජාතාධිපති ධර්ම කියලා මේ අධිපති ධර්ම පින්නතුන් මතක තියාගන්න ඕනේ සටහන් කරගන්න ඕනේ ඡන්ද චිත්ත විරිය විමර්ශා කියලා මෙතන මේ චෛතසික ධර්ම චිත්ත චෛතසික ධර්ම කිහිපයක් තියෙන්නේ එතකොට එතන මේ හතර මේ කාරණා හතර අපි හඳුනා ගන්නවා සහජාතාධිපති ධර්ම කියලා ඒ වගේම ඔතන අපේ අවධානයට ගත යුතු තව දෙයක් තියෙනවා ඔය සහජාතාධිපති ධර්ම වල ප්‍රඥාව එහෙවත් විමර්ශා කියන මේ ප්‍රඥා චෛතසිකය හැරුණහම අනිත් කාරණා ටික ඡන්ද චිත්ත විරිය කියන මේවා පින්නතුනි ඒවා අකුසල සමගත් හට ගන්නවා අකුසලාධිපති ධර්ම වෙනවා ඡන්ද චිත්ත විරිය කියන මේ තුන අකුසලාධිපති ධර්මත් වෙනවා ඒ වගේම කුසලාධිපතිත් වෙනවා ඒ කියන්නේ කුසල චිත්ත චෛතසිකයන් සමගත් හට ගන්නවා අකුසල චිත්ත චෛතසිකයන් වශයෙන් හට ගන්නවා කුසල් වශයෙන් හට ගන්නකොට කුසලාධිපති අකුසල් වශයෙන් හට ගන්නකොට අකුසලාධිපති එතකොට ඒ වගේම ඔය විපාක කිරියාදී වශයෙන් යෙදෙන ආකාරයත් පසුවට පැහැදිලි කරනවා පින්නතුන්ට මේ විමර්ශාධිපති හෙවත් ප්‍රඥාව අකුසල් වශයෙන් හටගන්නේ නැහැ කියන බව මම හිතන්නේ එය තේරෙනවා ප්‍රඥාව ඒකාන්ත කුසල චෛතසිකයක් ඒක අකුසල් සිත් සමග හටගන්නේ අකුසල චිත්ත චෛතසික ධර්මත් එක්ක හටගන්නේ නැහැ ඒ නිසා ඒක අකුසලාධිපති ධර්මයක් වෙන්නේ නැහැ කොයි අවස්ථාවකවත් ඒක කුසලාධිපති ධර්මයක් විතරයි දැන් පින්නතුන්ට මේ අධිපති ධර්මය තුල ඔන්න ඔය මූලික කාරණා ටික තේරුම් ගන්නට ඕනේ. ඒ වගේම තව එකක් තියෙනවා. ඒ තමයි මේ සහජාතාධිපති වශයෙන් අපි පැහැදිලි කරන ඡන්ද චිත්ත විරිය විමර්ශ කියන කාරණා හතර මේ හතරම එක විට අධිපති වෙන්නේ නැහැ. ඡන්ද චිත්ත විරිය විමර්ශ කියන
මේ අධිපති ධර්ම හතර එකම ෂණයේ මේ හතරම එක විට අධිපති වෙන්නේ නැහැ. අධිපති වෙන්නේ ඡන්ද චිත්ත විරිය විමර්ශ කියන මේ කාරණා හතරෙන් එකයි එක විට එකයි අධිපති වෙන්නේ. හතරම එක සැරේ අධිපති වෙන්නේ නැහැ. හතරම එක සැරේ අධිපති වෙන්නේ නැහැ. එකයි අධිපති වෙන්නේ. ඡන්දය අධිපති වෙනකොට දැන් අපි හිතමු ඥාන සම්පයුක්ත සිතක මේ අධිපති ධර්ම යෙදෙනකොට අපි හිතමු එතන ඡන්ද චිත්ත විරිය විමර්ශා කියන මේ හතරම ඒ ඥාන සම්පයුක්ත සිතේ හට ගන්නවා. එතන අපි හිතමු ඡන්දය අධිපති වෙනවා කියලා. ඡන්දය අධිපති වෙනකොට අර චිත්ත විරිය විමර්ශා කියන ඒවා ඡන්දයත් එක්ක හටගත්තට සම්පයුක්ත ධර්ම වශයෙන් හටගත්තට ඒවා එතන අධිපති ධර්ම නෙමෙයි. ඒවා අර ඥාන සම්පයුක්ත සිතත් සමග හටගන්න මිශ්‍රව හටගන්න ඒ සිතත් එක්ක හටගන්න චිත්ත චෛතසික ධර්ම විතරයි. අධිපති වෙන්නේ ඡන්දය. විරියාධිපති වුණොත් ඡන්ද චිත්ත විමර්ශා මේවා අධිපති ධර්ම නෙමෙයි. එහි හටගන්න චෛතසික ධර්ම විතරයි. එතකොට අපි මතක තියාගන්න ඕනේ මේ අධිපති ධර්ම හතර අපි ඉගෙන ගත්තට අපි මතක තියාගන්න ඕනේ මේ හතරම එක විට එක සැරේ අධිපති වෙන්නේ නැහැ කියලා. අධිපති වෙන්නේ එකවරකට එකයි. අනිත් ඒවා සාමාන්‍ය චෛතසික ධර්ම හැටියට හටගන්නේ. ඔන්න ඔය කාරණා ටික පින්නතුන් අවබෝධ කරගන්න ඕනේ. මේ අධිපති එහෙම නැත්නම් ආරම්මනාධිපති සහජාතාධිපති කියන මේ ප්‍රත්‍ය ධර්මය අපි තේරුම් ගන්නකොට සහජාත කියලා වෙනම ප්‍රත්‍යක් තියෙනවා අපිට පසුවට ඉගෙන ගන්නට. නිසා මේවා මතකයේ තබා ගැනීම ඉතාම වැදගත් වෙනවා. දැන් මෙතෙන්දි මම පින්නතුන්ට පැහැදිලි කරලා දුන්නා අධිපති ප්‍රත්‍ය කොටස් දෙකකට බෙදෙනවා. ආරම්මනාධිපති සහජාතාධිපති කියලා. එතනදී සහජාතාධිපති කියන මෙන්න මේ ප්‍රත්‍යය එහෙම නැත්නම් සහජාතාධිපති එතන අපි කොටස් හතරක් ඉගෙන ගත්තා ඡන්ද චිත්ත විරිය විමර්ශා කියලා. ඒකෙදී ප්‍රඥාව එහෙම නැත්නම් විමර්ශා එය කුසල අධිපති ධර්ම කුසලාධිපති ධර්මයක් පමණයි. එය අකුසලාධිපති ධර්මයක් වෙන්නේ නැහැ. ඒ වගේම ඡන්ද චිත්ත විරිය කියන මේ තුන කුසලාධිපති ධර්ම බවටත් පත් වෙනවා අකුසලාධිපති ධර්ම බවටත් පත් වෙනවා. ඒ වගේම මම පින්නතුන්ට කිව්වා මේ අධිපති ධර්ම හතරෙන් එක විට අධිපති වෙන්නේ එක ධර්මතාවයයි කියලා. හතරම එක සැරේ අධිපති වෙන්නේ නැහැ කියලා.
දැන් පින්නතුනේ මේ අධිපති ප්‍රත්‍ය තුල තිබෙනවා පළමුවෙන්ම කුසල වාරය අපිට ඉගෙන ගන්නට. කුසල වාරය. ඒ කුසල වාරය බෙදෙනවා කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. ඒ කියන්නේ කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසලයක් කුසලයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. පළවෙනි වීතිය කුසල ධර්මයක් කුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. ඊළඟට ඔතන තියෙනවා කුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසල ධර්මයක් අකුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. කුසල ධර්මයක් අකුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. තුන්වෙනි වීතිය කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසල ධර්මයක් අභ්‍යාකත ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. කුසල ධර්මයක් අභ්‍යාකත ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. එතනදී හතරවෙනි වීතිය කුසලෝ ධම්මෝ කුසලස්සච අභ්‍යාකතස්සච ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසලෝ ධම්මෝ කුසලස්සච අභ්‍යාකතස්සච ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසල ධර්මයක් කුසල ධර්මයකට සහ අභ්‍යාකත ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදීම. කුසලයක් කුසලයකටත් අභ්‍යාකතයකටත් අධිපති ප්‍රත්‍ය යෙදෙන ආකාරය. දැන් ඔය විදිහට මේ කුසල පදවාරය මාතෘකා හතරකට බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් එතන කුසල පදවාරය වීති හතරකට බෙදන්න පුළුවන්. දැන් ඔතනදී අපි පළමුවෙන්ම ගන්නවා
අපි ඉස්සෙල්ලාම කියපු කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අධිපතිපච්චයේන පච්චයෝ කියන පළමුවෙනි වීතිය. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අධිපතිපච්චයේන පච්චයෝ. මොකක්ද අපි මේ පළමුවෙනි වීතිය කිව්වේ? කුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදෙනවා කියලා. කුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදෙනවා. අන්න එතෙන්දි පින්නතුන්ලා අර අපි මුලින් කිව්ව කාරණා දෙක මෙතෙන්ට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ මොකද්ද? ආරම්මනාධිපති සහජාතාධිපති කියන කොටස් දෙක. ඒ කියන්නේ කුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදෙනකොට ආරම්මනාධිපති වශයෙන්ුත් යෙදෙනවා, සහජාතාධිපති වශයෙන්ුත් යෙදෙනවා. එහෙම නැත්නම් කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස කියන මේ වීතියට අනුව කොටස් දෙකකට බෙදෙනවා, ආරම්මනාධිපති සහජාතාධිපති කියලා. දැන් එතෙන්දි පින්නතුනි කුසල ධර්මයකට අධිපති ප්‍රත්‍ය යෙදෙනකොට ඒක කොහොමද ආරම්මනාධිපති වශයෙන් යෙදෙන්නේ? කුසල ධර්මයකට අධිපති වෙනකොට එතන තියෙනවා ආරම්මනාධිපති කියලා එකක්. ඒ ආරම්මනාධිපති වෙන්නේ කොහොමද? ඔන්න ඔතෙන්දි පින්නතුනි පින්නතුන්ට අපි ගිය පාඩම් වලදී කියලා දුන්න ආරම්මන ප්‍රත්‍ය වැදගත් වෙනවා මතකයට ගැනීම, සිහියට ගැනීම. පින්නතුන්ට මතක ඇති ඔය ආරම්මන ප්‍රත්‍යයේදී මම විස්තර කළා අරමුණක් කුසල අරමුණක් පිළිබඳව, කුසල අරමුණු කිහිපයක් පිළිබඳව එතෙන්දි පින්නතුනි මෙන්න මේ ටික දානං දත්වා සීලං සමාදිත්වා උපෝසත කම්මං කତ୍වා තං ගරුං කତ୍වා පච්චවෙක්කති පුබ්බේ සුචින්නානි ගරුං කତ୍වා පච්චවෙක්කති ජාන උට්ඨහිත්වා ජානං ගරුං කତ୍වා පච්චවෙක්කති සෙක්ඛා ගෝත්‍ර භුං ගරුං කତ୍වා පච්චවෙක්ඛන්ති සෙක්ඛා වෝදානං ගරුං කତ୍වා පච්චවෙක්ඛන්ති සෙක්ඛා මග්ගා උට්ඨහිත්වා මග්ගං ගරුං කତ୍වා පච්චවෙක්ඛන්ති. මම මේ කිව්වේ මේ අධිපති ප්‍රත්‍ය පිළිබඳව ප ဋ ාහන පඤ්ඤ විභංග වාරයේ දක්වලා තියෙන පාළි කොටස. ඒක පින්නතුන්ට තේරෙන්න මම සිංහලෙන් කියලා දෙන්නම්. දැන් ඔතන බලන්න
අපි මේ කාරණාව ගැන ගිය සැරේ ඉගෙන ගත්තා. මේ ආරම්මන ප්‍රත්‍යයේදී ඉගෙන ගත්තා. දානං දත්වා සීලං සමාධිත්වා උපෝසත කම්මං කତ୍වා. දැන් අපි හිතමු දානයක් එහෙම නැත්නම් දානමය පින්කමක් දානං දත්වා දන් දීලා සීලං සමාදිත්වා සිල් සමාදන් වෙලා උපෝසත කම්මං කତ୍වා මේ උපෝසත කර්ම එහෙම නැත්නම් පෙහෙවස් සමාදන් වෙලා ගරුං කତ୍වා පච්චවෙක්කති ගරු කොට සිහි කිරීම. මෙතන පින්නතුනේ මේ අධිපති ආරම්මනාධිපති කියන තැන මේ ගරුං කତ୍වා කියන මේ ගරු කොට ප්‍රතිවේක්ෂා කරනවා කියන කාරණාව වැදගත් වෙනවා. ඒ මොකද මේ ආරම්මනාධිපති එහෙම නැත්නම් අධිපති ධර්මයක් වෙන්නේ. ඒ අරමුණු කිරීම අධිපති ධර්මයක් වෙන්නේ ප්‍රධාන දෙයක් වෙන්නේ මූලික දෙයක් වෙන්නේ ගරුං කତ୍වා. එතන මේ ගරු කොට ප්‍රතිවේක්ෂා කරනවා කියන කාරණාව එතන පින්නතුනේ මේ ගෞරවයක් ඇති වෙන විදිහට සිහි කරනවා කියන එක නෙමෙයි. ගරුං කତ୍වා කියන එකෙන් අදහස් කරන්නේ මේ එතන ඒ සිහි කිරීම බලවත්ව සිහි කිරීම කියන එකයි. බලවත්සේ සිහි කිරීම. බොහොම බලවත්ව සිහි කරනවා. ඔන්න ඔය කාරණාව පිළිබඳව පොතේ තියෙනවා පුංචි උදාහරණයක් දීලා. ඒ මොකද මේ අරමුණු කිරීමයි බලවත්ව අරමුණු කිරීමයි කියන කාරණා දෙක වටහා ගන්න. ඒ කියන්නේ දැන් ආරම්මනාධිපති ආරම්මනාධිපති ආරම්මන කියන්නේ අරමුණු කිරීම ආරම්මනාධිපති කියන්නේ බලවත්ව අරමුණු කිරීම. එතකොට අරමුණු කිරීමයි බලවත්ව අරමුණු කිරීමයි කියන මේ දෙකේ වෙනසක් තියෙනවා. අන්න ඒ වෙනස වටහා ගැනීම සඳහා පොතේ පුංචි උදාහරණයක් දීලා තියෙනවා. ඒ උදාහරණානුසාරයෙන් මේක තේරුම් ගන්න කියලා. ඒ තමයි දැන් අපි හිතමු අපි ඇවිදගෙන පාරේ බිම් බලාගෙන ඇවිදගෙන යනවා. පාරේ බිම බලාගෙන ඇවිදගෙන යනකොට අපිට පේනවා ඒ පාරේ ගල් කැට තියෙනවා. බොරළු කැට තියෙනවා. ඒ වගේම කැලි කසල ආදිය තියෙනවා. එතකොට මේවා අපිට පේනවා. අපි මේවා දකිනවා. දකින්න නම් ඒවා අරමුණු කරන්න ඕනේ. ඒවා අපිට අරමුණු වෙනවා. ගල් කැට, බොරළු කැට, වැලි කැට සහ කැලි කසල ආදිය අපිට අරමුණු වෙනවා. ඒ නිසා තමයි දකින්නේ. එහෙම දැක්කට ඒවා එච්චර අපේ හිතේ බලවත්සේ අපි ගන්න අරමුණු නෙමෙයි. ඒවා බලවත්ව ගන්න අරමුණු නෙමෙයි. දැන් අපි හිතමු එහෙම තියෙන ගල් කැට බොරළු කැට එක්කලා යම් කිසි මේ දිලිසෙන ස්වභාවයේ දෙයක් අපි දකිනවා. අපි හිතමු දැන් එතන මැණික් ගලක් තිබිලා හරි එහෙම නැත්නම් මොකක් හරි උපදාපු දෙයක් තිබිලා
අපිට පේනවා මොනවා හරි දෙයක් දිලිසෙනවා. ඒ දිලිසෙන දේ අපි අර අනිත් ඒවාට වඩා වැඩි අවධානයකින් වැඩි අරමුණකින් ඒවා ගන්නවා. ඒ කියන්නේ බලවත්ව අපි ඒක අරමුණු කරනවා. අර අනිත් සාමාන්‍ය ගල් කැට බොරළු කැට දැක්කට තියෙන ස්වභාවයට වඩා වෙනත් විදිහේ බලවත්කමක් තියෙනවා. එතන මැණික් ගලක් හෝ ඒ විදිහේ වටිනා දෙයක් තිබ්බොත්. එතකොට මේ උපමාව පොතේ අපිට පැහැදිලි කරලා දෙන්නේ මේ ආරම්මනාධිපති කියන කාරණාව තේරුම් ගන්න. අරමුණු කිරීමයි බලවත්සේ අරමුණු කිරීමයි කියන එක දෙකක්. එතකොට සමහර දේවල් තියෙනවා අපි අරමුණු කළාට ඒවා අපි ඒ තරමටම අපේ හිතට බලවත්සේ ගන්නෙ නැහැ. මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධර්ම කියන මේ අරමුණු වල අපි ඒවා බලවත්ව හිතට ගන්නෙ නැහැ. සමහර අරමුණු තියෙනවා බලවත්ව හිතට ගන්නවා. දැන් අන්න එහෙම එකක් තමයි දැන් මෙතන කියන්නේ දානං දත්වා සීලං සමාදිත්වා උපෝසත කම්මං කତ୍වා තං ගරුං කତ୍වා පච්චවෙක්කති. දන් දීලා සිල් රැකලා පෙහෙවස් සමාදන් වෙලා බලවත්ව අරමුණු කරනවා, බලවත්ව සිහි කරනවා. සමහර දාන ආදී පින්කම් අපි සිද්ධ කළාට ඒවා අපේ සිතේ බලවත්ව අපිට අරමුණු කරන්න තරමටම බලවත්සේ අපි හිතට ගන්නෙ නැති අවස්ථා තියෙනවා. නමුත් අපි හිතමු දැන් උදාහරණයක් ඇටියට මම කිව්වොත් පින්නතුන් කවුරුත් දන් දීලා තියෙනවා. අපි හිතමු එහෙම දන් දෙනකොට පින්නතුන්ලා ඒ විදිහේ දානමය පින්කම් කරනකොට බලවත්ව හිතේ නිතර සිහි වෙන කාරණා ඔයතන තියෙනවා. අපි හිතමු සමාජයේ පිළිගැනීමක් තිබෙන ඊටාම ගුණවත් සිල්වත් ප්‍රතිපත්තිකාමී ඊටාම උතුම් ස්වාමීන් වහන්සේ නමකට පින්නතුන් දන් දීලා තියෙනවා නම් එතකොට ඒක අන්න ඒ දානමය පින්කම පින්නතුන්ගේ හිතේ බලවත් වූ කුසල අරමුණක් වෙන්න පුළුවන්. දන් දීලා තියෙනවා කොතෙකුත් දාන අතර මේ දානය අර බලවත්සේ හිතට මෙනෙහි වෙන කුසලයක් වෙන්න පුළුවන්. එතකොට බලන්න අනිත් කුසල් තමයි මේව බලවත් මේක හිතේ බලවත්සේ අරමුණු වෙන කුසලයක්. එතකොට අන්න ඒක තමයි ගරුං කତ୍වා බලවත්සේ අරමුණු කිරීම. දැන් අපි හිතමු පින්නතුන් දුගී මගී යාචකාදීන්ට දන් දෙනවා. ඒ අතර ඊටාම බඩගින්නේ
දවස් කීපයක් ආහාර අරගෙන නැතුව ඊටාම දුකටපත් වෙච්ච කෙනෙකුට ආහාර ටිකක් දුන්නා කියලා හිතන්න. එතකොට ඒක කොතෙකුත් ඒ විදිහේ දේවල් කරලා තියෙනවා. නමුත් අර දීමනාව අර හැම දෙයකටම වඩා බලවත්ව කල්පනා වෙනවා, හිතට එනවා, සිහි කරනවා. මම මේ මිනිස්යාකට එච්චර විදිහේ අසරණ වෙච්ච මේ තරම් අසරණ වෙච්ච කෙනෙකුට මම පිහිට වුණා නේද කියලා ඒක බලවත්සේ අරමුණු වෙනවා, සිහි වෙනවා. මෙන්න මේවාට කියනවා ආරම්මනාධිපති, බලවත්ව අරමුණු කරන කුසල්. ඒ බලවත්ව අරමුණු කරන කුසල් පින්නතුනි එතන කාරණා කිහිපයක් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා තියෙනවා. මේ එතන තියෙන මේ අනුවාද ටික ආරම්මන ප්‍රත්‍යයේදී පැහැදිලි කරපු නිසා එකින් එකට මම කියන්නේ නැහැ. ඒ කාරණා ටික මම ආරම්මන ප්‍රත්‍යයේදී පැහැදිලි කළා. ඔතන අර මම මුලින් කිව්ව විදිහට දානං දත්වා සීලං සමාදිත්වා උපෝසත කම්මං කତ୍වා තං ගරුං කତ୍වා පච්චවෙක්කති. එතන දන් දීලා සිල් සමාදන් වෙලා උපෝසත කම්ම පෙහෙවස් සමාදන් වෙලා ඒ කුසල් බලවත්ව සිහි කරනවා. ඔතන දෙවෙනි අවස්ථාව ගැන කියනවා පුබ්බේ සුචින්නානි ගරුං කତ୍වා පච්චවෙක්කති. පෙර කළ කුසල් බලවත්ව අරමුණු කරනවා. ජානා උට්ඨහිත්වා ජානං ගරුං කତ୍වා පච්චවෙක්කති. ධානයෙන් නැකිටලා ඒ ධානය බලවත්ව අරමුණු කරනවා, සිහිපත් කරනවා, ප්‍රතිවේක්ෂා කරනවා. සෙක්ඛා ගෝත්‍ර භුං ගරුං කତ୍වා පච්චවෙක්ඛන්ති. සේකයන් වහන්සේලා ගෝත්‍ර භූසිත බලවත්ව ප්‍රතිවේක්ෂා කරනවා. සෙක්ඛා වෝදානං ගරුං කତ୍වා පච්චවෙක්ඛන්ති. සේකයන් වහන්සේලා වෝදානසිත බලවත්ව ප්‍රතිවේක්ෂා කරනවා. සෙක්ඛා මග්ගා උට්ඨහිත්වා මග්ගං ගරුං කତ୍වා පච්චවෙක්ඛන්ති. සේකයන් වහන්සේලා මාර්ගසිත බලවත්ව ප්‍රතිවේක්ෂා කරනවා. මම හිතනවා දැන් එතන තියෙනවා මෙන්න මේ ආරම්මනාධිපති වෙන අවස්ථා කිහිපයක් පිළිබඳව. මේ ටික අපි ආරම්මන ප්‍රත්‍යයේදී එකින් එකට පැහැදිලි කරපු නිසා තේරුම් ගන්නට පුළුවන්කම ඇති කියලා මම හිතනවා. සිංහල සිංහල වචන සිංහල තේරුම කිව්වහම පැහැදිලි වෙන්න ඇති කියලා. පින්නතුන්ට එහෙම ස්වාමීන් වහන්සේ ප්‍රශ්නයක් අහනවා ස්වාමීන් වහන්සේ. එතනදී මහා කුසල් සිත් 8න් එකක්ද ලැබෙන්නේ නැත්නම් 4න් එකක්ද ලැබෙන්නේ? මහා කුසල් ඥාන සම්ප්‍රයුක්ත කුසල් විතරක්ද එතෙන්දී ලැබෙන්නේ නැත්නම් ඥාන විප්‍රයුක්ත? දැන් මෙන්න මේ විදිහටයි. එතන දැන් අපි හිතමු කාමාවචර කුසල් සිත් 8 ගත්තහම ඒ කුසල් සිත් 8 ඥාන සම්පයුක්ත කුසලුත් තියෙනවා, ඥාන විප්‍රයුක්ත කුසලුත් තියෙනවා. දැන් ඔතන එතන ඥාන සම්පයුක්ත විප්‍රයුක්ත කියලා වෙන් කරන්න බෑ.
ඒ මොකද ඒ කාමාවචර කුසල් වලදී ඒ කාමාවචර කුසල් වලදී කියනකොට මේ දානං දත්වා සීලං සමාදිත්වා උපෝසත කම්මං කତ୍වා තං ගරුං කତ୍වා පච්චවෙක්කති පුබ්බේ සුචින්නානි ගරුං කତ୍වා පච්චවෙක්කති කියන මේ කාරණා මෙන්න මේ දෙකේදී තමයි ඔය කාමාවචර කුසල් පිළිබඳව පැහැදිලි කරන්නේ. එතෙන්දී මේ කුසල් සිත 8ම ප්‍රත්‍යෝත්පන්න වශයෙන් මේ හට ගන්නවා. ඒ කියන්නේ ඥාන සම්පයුක්ත සිතුත් හට ගන්නවා, ඥාන විප්‍රයුක්ත සිතුත් හට ගන්නවා. එතකොට ඒ කුසලය මෙතන තියෙන්නේ මේ අරමුණු කිරීම පමණයි උතන තියෙන්නේ. ආරම්මන ශක්තිය එතන ආරම්මනාධිපති ශක්තිය විතරයි උතන තියෙන්නේ. ඔතෙන්දී පොතේ පැහැදිලි කරන කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ මහග්ගත කුසල්. මහග්ගත කුසල් කියනකොට මේ ධ්‍යාන කුසල්. ධ්‍යාන කුසල් මේ ප්‍රත්‍යෝත්පන්න වෙන්නේ නැහැ කියලා. ඒ ප්‍රත්‍යෝත්පන්න වෙන්නේ නැත්තේ ඒවා ස්වභාවයෙන්ම මේ ඒ කුසල් ගරු භාවයට පත්වෙච්ච කුසල් නිසා ඒවා ප්‍රත්‍යෝත්පන්න ධර්ම වෙන්නේ නැහැ කියලා පොතේ පැහැදිලි කරනවා. ඒකෙත් පින්නතුන්ට ඇති වෙන්න පුළුවන් මෙන්න මෙතෙන්දී මේ ජහාන උට්ඨහිත්වා ජහානං ගරුං කତ୍වා පච්චවෙක්කති කියනකොට එතන මේ ධ්‍යාන පිළිබඳව කියනවා නේද කියලා වැටහෙන්න පුළුවන්. නමුත් එතෙන්දී පින්නතුනි ඒ ධ්‍යානයේ ප්‍රතිවේක්ෂා කිරීමේදී උපදින කාමාවචර කුසල් කියලා මතක තියාගන්න ඕනේ. ධ්‍යානය අරමුණු කරාට ධ්‍යානය එතන ආරම්මන ප්‍රත්‍යක් විතරයි. එතන ආරම්මන ප්‍රත්‍ය විතරයි ප්‍රත්‍යෝත්පන්න වෙන්නේ කාමාවචර කුසල්. එනිසා මෙතෙන්දී ප්‍රත්‍යෝත්පන්න ධර්ම බවට පත් වෙන්නේ නැත්තේ ධ්‍යාන කුසල් විතරයි. පැහැදිලි නේද? ස්වාමීන් වහන්සේ. හොඳයි. දැන් අපි ඔතෙන්දී ඊළඟ එකට අපි ඊළඟ සහජාතාධිපති කියන එක අවධානයට ගමු, අධ්‍යයනයට ගමු. සහජාතාධිපති කුසලාධිපති සම්පයුත්තකානං කන්ධානං අධිපති පච්චයේන පච්චයෝ. දැන් අපි ආරම්මනාධිපති කියන ආරම්මනාධිපති ප්‍රභේදය එහෙම නැත්නම් ආරම්මනාධිපති ප්‍රත්‍ය ඉගෙන ගත්තා. දැන් ඊළඟට අධිපති ප්‍රත්‍යයේ තිබෙන ඊළඟ කොටස තමයි මේ සහජාතාධිපති කියන එක. මේක අපි ඉගෙන ගන්නේ අර පළවෙනි මාතෘකාවට අනුව. ඒ තමයි කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසල ධර්මයක් කුසල ධර්මයකට අධිපති වෙනවා කියන පළවෙනි වීතියට අනුවයි අපි මේ ඉගෙන ගන්නේ. ඒ පළවෙනි වීතියේ ආරම්මනාධිපති මුලින් අපි පැහැදිලි කළා. දැන් දෙවෙනි අධිපති ධර්මය සහජාතාධිපති. ඒ සහජාතාධිපති ධර්මය පැහැදිලි කරනවා මෙන්න මේ විදිහට.
සහජාතාධිපති කුසලාධිපති සම්පයුත්තකානං කන්ධානං අධිපතිපච්චයේන පච්චයෝ. සහජාතාධිපති කුසලාධිපති සම්පයුත්තකානං කන්ධානං අධිපතිපච්චයේන පච්චයෝ. ඒ කියන්නේ කුසලාධිපති. එතකොට මෙතන අපි අර අධිපති ධර්ම 4 කලින් ඉගෙන ගත්ත. කුසලාධිපති ධර්ම. කුසලාධිපති ධර්ම කියන්නේ මොනවද? ඡන්ද, චිත්ත, විරිය, විමර්ශ කියන 4. ඡන්ද, චිත්ත, විරිය, විමර්ශ කියන 4ට කියනවා කුසලාධිපති ධර්ම කියලා. එතෙන්දී සම්පයුත්තකානං කන්ධානං අධිපතිපච්චයේන පච්චයෝ. සම්පයුත්ත ධර්ම කියන්නේ යම් කුසල් සිතක් සමග හටගන්නා චෛතසික ධර්ම. යම් කුසල සිතක් එක්ක හටගන්නා මිශ්‍රව හටගන්නා චිත්ත චෛතසික ධර්ම, මිශ්‍රව හටගන්නා චිත්ත චෛතසික ධර්ම වලට කියනවා සම්පයුත්ත ධර්ම කියලා. එතකොට සම්පයුත්තකානං කන්ධානං මිශ්‍රව හටගන්න ස්කන්ධ, මිශ්‍රව හටගන්න ස්කන්ධ ධර්ම වලට අධිපතිපච්චයේන පච්චයෝ අධිපති ප්‍රත්‍යයෙන් උපකාරී වෙනවා. එහෙම නැත්නම් අධිපති ප්‍රත්‍ය යෙදෙනවා. මෙන්න මේ කාරණාව පිළිබඳව පින්නතුනි ඉගෙන ගන්නකොට කුසල සිත් සමග හටගන්නා චෛතසික ධර්ම පිළිබඳව මතකය ඇති කරගන්න ඕනේ. දැන් අපි ගමු කුසලාධිපති ධර්ම හැටියට මේ ඡන්ද, චිත්ත, විරිය, විමර්ශ කියන මේ 4 පළවෙනි කුසල් සිතේ හට ගන්නවා කියලා. එතකොට පින්නතුන් පළවෙනි කුසල් සිත මතක තියාගන්න ඕනේ සෝමනස්ස සහගත ඥාන සම්පයුත්ත අසංඛාරික කුසලය කියලා. සෝමනස්ස සහගත ඥාන සම්පයුත්ත අසංඛාරික කුසලය. දැන් ඔය කුසල සිත ඥාන සම්පයුත්ත කුසලය නිසා එහි විමර්ශාව යෙදෙනවා. විමර්ශාව යෙදෙනවා. එහෙම නැත්නම් ප්‍රඥා චෛතසිකය යෙදෙනවා ඥාන සම්පයුත්ත සිතක් නිසා. ඒ වගේම දැන් ඔය කුසල් සිතත් එක්කලා සම්පයුත්තව හටගන්න පුළුවන් චෛතසික ධර්ම තියෙනවා ඔක්කොම 38ක්. 38ක් සම්පයුත්තව හටගන්න පුළුවන්. 38ම හටගන්නේ නැහැ කියන එක පින්නතුන්ලා දන්නවනේ. එතෙන්දී හටගන්නේ ඒ සිතත් එක්ක සම්පයුත්තව හට ගැනීමට සුදුසු චෛතසික ධර්ම විතරයි කියන එකත් පින්නතුන්ලා දන්නවා. එතකොට ඔතන පින්නතුනි දැන් ඒ චෛතසික ධර්ම ඔක්කොම කුසල ධර්ම.
මෙතන කුසල සිත තියෙනවා කුසල චෛතසික ධර්ම තියෙනවා මේ ඔක්කොම කුසල ධර්ම ඒ ඔක්කොම කුසල ධර්ම වුණාට ඔතන කුසලාධිපති වෙන්නේ එකයි කුසලාධිපති වෙන්නේ එකයි අනිත් ඒවා කුසල ධර්ම වෙනවා දැන් අපි හිතමු ඡන්දය අධිපති කරගෙන නම් හටගන්නේ එහෙම නැත්නම් ඒ කුසලයේ කැමැත්ත ඇහෙනවද එනවා ස්වාමීන් වහන්සේ. ඇහෙනව නේද එතකොට මේ අපි හිතමු එතන ප්‍රධාන වෙනවා කියලා ඒ කුසලයට කුසල ඡන්දය ප්‍රධාන වෙනවා එහෙම නැත්නම් ඒ කුසලය ඊටාම කැමැත්තෙන් බලවත් කැමැත්තකින් සිද්ධ කරන කුසලයක්. ඊටාම බලවත් කැමැත්තකින් අපි ඒ කුසලයේ සිද්ධ කරනකොට එතන අධිපති වෙන්නේ ඡන්දය. කුසල ඡන්දය අධිපති වෙනවා. ඒ වගේම තමයි අපේ කුසල සිත ඊටාම බලවත්සේ එතන කුසල සිත පිහිටවාගෙන මේ කුසල සිත බලවත්ව පිහිටවාගෙන ඒ කුසලයේ සිද්ධ වෙනවා නම් එතන කුසල සිත ප්‍රධාන වෙනවා ඒ වගේම වීරිය බලවත්සේ වීරිය එතන යෙදෙනවා නම් එතන වීරිය අධිපති වෙනවා ප්‍රධාන වෙනවා අපි හිතමු ප්‍රඥාව නම් එතන ප්‍රධාන වෙන්නේ තාම ප්‍රඥාව ඕම ප්‍රඥා සම්පයුක්තවම ඒ කුසලය කරනවා නම් එතන ප්‍රඥාව හේවත් විමර්ශාව ප්‍රධාන වෙනවා එතෙන්දී ඡන්ද චිත්ත විරිය විමර්ශ කියන මේ අධිපති ධර්ම හතරෙන් එතන එකයි අධිපති වෙන්නේ අධිපති ධර්මයක් බවට පත් වෙන්නේ එක්ක ඡන්දය එක්ක චිත්තය එක්ක විරිය එක්ක විමර්ශාව අනිත් ඒවා කුසල ධර්ම බවට පත් වෙනවා ඡන්දය කුසලාධිපති වෙනකොට චිත්තය විරිය විමර්ශා කියන මේවා සහ අනිකුත් කුසල සිතේ යෙදෙන චෛතසික ධර්ම ඒවා කුසල ධර්ම වෙනවා එතකොට බලන්න මෙතන කුසලාධිපති කිව්වහම මේ හතරම අධිපති කරගෙන හටගන්නේ නෑ හතරෙන් එකයි අධිපති වෙන්නේ අනිත් ඒවා සාමාන්‍ය කුසල චෛතසික බවට එතන හට ගන්නවා දැන් මෙතන මේ තියෙනවනේ ස්කන්ධ පිළිබඳව සම්පයුත්තකාන කන්ධානං කියන තැන එතන ස්කන්ධ කිව්වහම මේ කුසලයක් ස්කන්ධ හතරකට බෙදෙනවා කියන එක පින්නතුන් අවබෝධය ඇති කියලා මම හිතනවා කුසලයක් ස්කන්ධ හතරකට බෙදෙනවා කියලා කොහොමද කුසලය ස්කන්ධ හතරකට බෙදලා අපි දක්වන්නේ ස්කන්ධ කියන්නේ වේදනා සංඥා සංඛාර විඥාන කියන හතර මේ හතරට කියනවා ස්කන්ධ ධර්ම කියලා ඒ කියන්නේ නාමස්කන්ධ එතෙන්දී වේදනා චෛතසිකය වේදනා ස්කන්ධයයි සංඥා චෛතසිකය සංඥා ස්කන්ධයයි
ඉතුරු චෛතසික ධර්ම රාශිය සංඛාරස්කන්ධයයි කුසලසිත විඥානස්කන්ධයයි. මෙන්න මේ විදිහට මේ සම්පයුත්තකානං කන්ධානං අධිපතිපච්චයේන පච්චයෝ කියනකොට මේ කුසලස්කන්ධයන්ට අධිපති වෙනවා කියන්නේ මේ එතන කුසල චිත්තචෛතසික ධර්ම කුසලස්කන්ධ එහෙම නැත්නම් ස්කන්ධ ධර්මම තමයි. කුසලය කිව්වත් කුසලස්කන්ධය කිව්වත් කුසල චිත්තචෛතසික ධර්ම කිව්වත් ඒකෙන් කියන්නේ එකම ධර්මතාවයයි. එතකොට පින්නතුනි මේ විදිහට මේ සහජාතාධිපති කුසලාධිපති සම්පයුත්තකානං කන්ධානං අධිපති පච්චයේන පච්චයෝ. ඔතන මේ සහජාතාධිපති කියන්නේ මොකද්ද? ආරම්මනාධිපති කියන්නේ මොකද්ද කියලා පින්නතුන් මේ ප්‍රත්‍යයට අනුව අධිපති ධර්මයට අනුව මේ පළවෙනි කුසල පදවාරය අපි උතන පැහැදිලි කළේ. ඊළඟට අපිට දෙවෙනි කුසල පදවාරයට ගියොත් ඒ දෙවෙනි කුසල පදවාරයේදී පින්නතුනි කුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. ඔතන පින්නතුනි කුසල පද වාරයේදී කුසලයක් අකුසලයකට අධිපති වෙන්නේ කොහොමද කියලා. කුසලයක් අකුසලයකට අධිපති වෙන්නේ කොහොමද කියලයි ඔතන පැහැදිලි කරන්නේ. එතන කුසලයක් අකුසලයකට අධිපති වෙන ආකාරය පැහැදිලි කරනවා. දානං දත්වා සීලං සමාදිත්වා උපෝසත කම්මං කତ୍වා තං ගරුං කତ୍වා අස්සාදේති අභිනන්දති තං ගරුං කତ୍වා රාගෝ උප්පජ්ජති දිට්ඨි උප්පජ්ජති විචිකිච්ඡා උප්පජ්ජති කියලා. ඒ කියන්නේ අර මම මුලින් කිව්ව දානය ඒ වගේම සීලය උපෝසත කර්ම මේ පෙහෙවස් සමාදන් වීම දන් දීලා සීල සමාදන් වෙලා පෙහෙවස් සමාදන් වෙලා එය මේ ගරුං කତ୍වා අස්සාදේති අභිනන්දති තං ආරබ්බ රාගෝ උප්පජ්ජති දිට්ඨි උප්පජ්ජති. එය ආස්වාදනය කිරීමෙන් අභිනන්දනය කිරීමෙන් රාගය උපදිනවය දිට්ඨිය උපදිනවා කියලා. එතකොට
මෙතන අස්සාදේති අභිනන්දති කියන්නේ අස්සාදේති අභිනන්දති කියන්නේ ආස්වාදනය කරනවා කියන්නේ ඒ කළ කුසලය අපි මේ ලෝභ සහගතව යම් කිසි විඳීමක් ඇති කරගන්න ආස්වාදනය කරනවා. අභිනන්දති කියන්නේ ඒ කුසලය තුල මේ බලවත්සේ සතුටු වෙනවා. ඒ සතුට ගත්තහම අර කුසල සිතින් සතුටු වීමක් නෙමෙයි. අකුසල සිතින් සතුටු වෙන එකක්. එතකොට කුසලයක් අකුසලයකින් සතුටු වෙනවා, කුසලයක් කරලා අකුසල් විදිහට සතුටු වෙනවා කියන එකෙන් අදහස් කරන්නේ ඒ කුසලය මේ සමහර වෙලාවට මම මේ විදිහේ කුසලයක් කළා කියලා මානය ඇති කරගන්නත් පුළුවන්. දැන් සිල් සමාදන් වෙච්ච කෙනෙක් තමන්ගේ සීලය පිළිබඳව මේ මානය ඇති වෙන විදිහ පිළිබඳවක් තියෙනවානේ. මම සිල්වත් කෙනෙක් අනිත් අයට වඩා මම සිල්වත් කෙනෙක් කියලා අර තමන් පිළිබඳව ඇති කරගන්න මානය. දන් දීමත් ඒ වගේ. දන් දීලා පින්කම් කරලා ඒ පින්කම් කිරීම තුළ මානය දිට්ඨිය ඇති වෙන්න පුළුවන්. ඒව තිබෙන මොනවද විපාක ආදිය පිළිබඳව ලෝභ මූලිකව හිතන්න පුළුවන්. රාගෝ uppajjati කියන තැන එතන රාගය උපදිනවා කියලා ගත්තහම මේ රාගය කියන මානසික ස්වභාවය හටගන්නේ ලෝභ මූල සිත් එක්කනේ. එතකොට එතන ලෝභ මූල සිත් 8ම ඔතෙන්ති ගන්නවා. රාගය හටගන්නේ ලෝභ මූල සිත් එක්කයි. එතකොට මෙන්න මේ කාරණාවේදී පින්නතුන්ට මේ ආරම්මනාධිපති එතෙන් තව එකක් තමයි මේ කුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස කියන තැන කුසල ධර්ම අකුසල ධර්ම වලට අධිපති වෙනකොට එතන ආරම්මනාධිපති විතරයි වෙන්නේ. ආරම්මනාධිපති විතරයි වෙන්නේ. කුසල ධර්ම අකුසල ධර්ම වලට ආරම්මනාධිපති විතරයි වෙන්නේ. ඒ මොකද එතන සහජාතාධිපති වෙන්නේ නැහැ. සහජාතාධිපති වෙන්නේ නැත්තේ කුසලුයි අකුසලුයි එකට හටගන්නේ නැහැනේ. කුසල චිත්ත චෛතසික ධර්මයි අකුසල චිත්ත චෛතසික ධර්මයි එකට හටගන්නේ නැහැනේ. ඒකක්ෂණිකව හටගන්නේ නැහැනේ. ඒ නිසා එතන සහජාතාධිපති වීමක් නැහැ. කුසලෝ ධම්මෝ අකුසලස්ස ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ කියන තැන කුසල ධර්මයක් අකුසල ධර්මයකට අධිපති වෙනවා කියන වීතිය විස්තර කරන්නේ ආරම්මනාධිපති විතරයි. ඒ කියන්නේ අරමුණු ප්‍රධාන කරගෙන විතරයි.
ආරම්මනාධිපති විතරයි සහජාතිතාධිපති වෙන්නේ නැහැ කියලා මතක තියාගන්න ඕනේ. එතෙන්දී පුබ්බේ සුචින්නානි ගරුං කତ୍වා අස්සාදේති අභිනන්දති තං ආරබ්බ රාගෝ uppajjati දිට්ඨි uppajjati ජාන වුට්ඨහිත්වා ජානං ගරුං කତ୍වා අස්සාදේති අභිනන්දති තං ආරබ්බ රාගෝ uppajjati දිට්ඨි uppajjati. ඒකට මේ ටික පින්නතුන්ට අපි මේ ටික පැහැදිලි කියලා හිතනවා. පෙර කල කුසල් ආස්වාදනය කිරීම අභිනන්දනය කිරීම ධ්‍යානයෙන් නැකිටලා ඒ ධ්‍යානය අභිනන්දනය ආස්වාදනය කිරීම. ධ්‍යානයට සමවැදිච්ච කෙනෙක් ඒ ධ්‍යානයෙන් පසුව ඒ ධ්‍යානය තුල තිබුණු සමාධි සුවය ආස්වාදනය කරන්න ඉඩ තියෙනවා. හැබැයි ගෝත්‍ර භූ වෝදාන මාර්ග කියන ඒවා අකුසලයට ආරම්මන වෙන්නේ නැහැ. ඒවා අරමුණු කරලා අකුසල් සිත් හටගන්නේ නැහැ. ගෝත්‍ර භූ වෝදාන මාර්ග කියන මේ කුසල් අරමුණු වෙන්නේ අකුසල ආරම්මන වෙන්නේ නැහැ. ධ්‍යානය අකුසල ආරම්මණයක් වෙනවා. දැන් ඔතෙන්දි මම පින්නතුන්ට වීති දෙකක් පැහැදිලි කළා මේ කුසල පදවාරයේ. කුසලෝ කුසලස්ස කුසලෝ අකුසලස්ස ඊළඟ එක කුසලෝ අභ්‍යාකතස්ස. කුසලෝ අභ්‍යාකතස්ස. ඔතෙන්දි පින්නතුනි කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස අධිපතිපච්චයේන පච්චයෝ කිව්වහම කුසල ධර්මයක් අභ්‍යාකත ධර්මයකට අධිපති ප්‍රත්‍ය සිද්ධ වෙනවා කියන තැන. එතෙන්දි නම් ආරම්මනාධිපතිත් වෙනවා සහජාතාධිපතිත් වෙනවා. ආරම්මනාධිපතිත් වෙනවා සහජාතාධිපතිත් වෙනවා. එතන කොහොමද ආරම්මනාධිපති වෙන්නේ? ඒ කියන්නේ කුසලයක් අභ්‍යාකතයකට ආරම්මනාධිපති වීම. ඒක පැහැදිලි කරනවා අනුවාදයේදී අරහා මග්ගා වුට්ඨහිත්වා මග්ගං ගරුං කତ୍වා පච්චවෙක්ඛති කියලා. අරහා මග්ගා වුට්ඨහිත්වා මග්ගං කියන්නේ රහතන් වහන්සේ මාර්ගසිතින් නැකිටලා මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරනවා කියලා. මාර්ගසිතින් නැකිටලා මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරනවා. මේ කාරණාව පිළිබඳව පින්නතුනි සමහර කෙනෙකුට වැරදි වැටහීමක් යන්න පුළුවන්. ඒ නිසා ඒකත් අවබෝධ කරගන්න ඕනේ. මෙහි පොත් මේ පඤ්ඤ විභංග වාර
පොතේ පාලි කොටසේ තියෙනවා අරහා මග්ගා උට්ඨහිත්වා මග්ගං ගරුං කତ୍වා පච්ච වෙක්ඛති කියලා. ඒ කියන්නේ රහතන් වහන්සේ මාර්ගසිතින් නැකිටලා මාර්ගයේ ප්‍රතිවේක්ෂ උට්ඨහිත්වා කියන්නේ නැගී ඉඳලා මේ මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරනවා කියලා. එතෙන්දී මම අර කිව්වේ මේකෙදි වැරදි වැටහීමක් යන්න පුළුවන් කියලා. මේ කෙනෙකුට හිතෙන්න පුළුවන් රහතන් වහන්සේ මාර්ගසිතින් පස්සේ මේ මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරනවා කියලා. මාර්ගසිතින් නැකිටලා ප්‍රතිවේක්ෂා. ඒ කියන්නේ මාර්ගසිත හටගත්තට පස්සේ ඒ මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරනවා කියලා. ඒකෙදි විස්තරය පින්නතුනි මෙහෙමයි. මාර්ගසිත ළඟට ප්‍රතිවේක්ෂා සිත් පහළ වෙන්නේ නැහැ. මාර්ගසිත අරහතන් වහන්සේගේ අරහත් මාර්ග චිත්ත වීතියේ මාර්ගසිත ළඟට පහළ වෙන්නේ ඵලසිතයි. මාර්ගසිත ළඟට ප්‍රතිවේක්ෂා ජවන් මේ ප්‍රතිවේක්ෂා ඥාන පහළ වෙන්නේ නැහැ. ප්‍රතිවේක්ෂා ඥාන පහළ වෙන්නේ ඵලසිතට පස්සෙයි. අරහත් මාර්ග චිත්ත වීතිය ගත්තහම එතෙන්දී මාර්ගසිත පහළ වෙනවා. අරහත් මාර්ගසිත ඊළඟට අනන්තරව ඵලසිත පහළ වෙනවා. ඊළඟට භවංග පාත වෙලා නැවත ප්‍රතිවේක්ෂා ජවන් හට ගන්නවා. එහෙමනේ තියෙන්නේ. මේ ඒ කාරණාව තමයි මෙතන කියන්නේ. රහතන් වහන්සේ මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරන අවස්ථාව ගැනයි මේ කියන්නේ. රහතන් වහන්සේ මාර්ගසිත ප්‍රතිවේක්ෂා කරනකොට රහතන් වහන්සේට හටගන්නේ ක්‍රියාසිත කියලා පින්නතුන්ට මතක තියෙන්න ඕනේ. රහතන් වහන්සේගේ මාර්ගසිත කියන්නේ කුසල්, ලෝකෝත්තර කුසල්සිත. ලෝකෝත්තර කුසල්සිත. ගරුං කତ୍වා පච්ච වෙක්ඛති කියන්නේ එය බලවත්ව ප්‍රතිවේක්ෂා කිරීම කාමාවචර මහා ක්‍රියාසිත හට ගැනීමට උපකාරී වෙනවා. ක්‍රියාසිත අභ්‍යාකත ධර්මනේ. එතකොට කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස. කුසලයක් අභ්‍යාකත ධර්ම වලට ආරම්මනාධිපති වෙනවා. ඒ කුසලය මොකද්ද? අරහත් මාර්ග කුසලයයි. අභ්‍යාකත ධර්මයේ මොකද්ද? කාමාවචර ක්‍රියා. ඊළඟට සහජාතාධිපති කුසලාධිපති චිත්ත සමුත්ථානානං රූපානං අධිපති පච්චයේන පච්චයෝ. මේ සහජාතාධිපති අපි ඊළඟට ගත්තේ. ඒ සහජාතාධිපති කියන්නේ එකට හටගන්න කුසලාධිපති ධර්ම 4. දැන් ඔතන පින්නතුනි කුසලාධිපති ධර්මයක් තනිව හටගන්නේ නැහෙනේ. දැන් අපි හිතමු ඡන්ද චිත්ත විරිය විමර්ශ කියන 4න් ඡන්දය අධිපති වුණාම ඡන්දය පමණක් හටගන්නේ නැහැ. ඡන්දය හටගන්නේ මෙතන නම් මේ කියන අපි කුසල පදවාරයේ ගත්ත නිසා කුසල සිතක. ඒ කුසල සිතක සම්පයුක්ත වෙන අනිකුත් චෛතසික ධර්ම.
ඒ අනිකුත් චෛතසික ධර්ම අතරේ තමයි ඡන්ද චෛතසිකයත් හටගන්නේ. එතකොට එතන ඡන්දය අධිපති කුසලාධිපති ධර්මයක් වුණා. අනිත් චිත්ත චෛතසිකයෝ කුසල ධර්ම සාමාන්‍ය කුසල චිත්ත චෛතසික ධර්ම වුණා. එතනදී මේ කුසලාධිපති එහෙම නැත්නම් කුසලාධිපති ධර්මය මූලික වීම නිසා කුසලාධිපති ඡන්දය අධිපති වීම නිසා කුසල චිත්ත චෛතසික ධර්මයන් හට ගැනීමෙන් චිත්ත සමුත්ථානානං රූපානං අධිපති පච්චයේන පච්චයෝ චිත්තජ රූප හට ගන්නවා. එතකොට කුසල සිතක මේ කුසල චිත්ත චෛතසිකයන්ගේ උපාදක්ෂණයේදී චිත්තජ රූප හට ගන්නවා කියලා අපි ඉගෙනගෙන තියෙනවානේ. උපාදක්ෂණයේදී චිත්තජ රූප හට ගන්නවා. එතකොට කුසල චිත්ත චෛතසික ධර්ම සියල්ලම උපාදක්ෂණයේදී ඒකක්ෂණිකව හට ගන්නවා නම් ඒ චිත්ත චෛතසිකයන්ගේ උපාදක්ෂණයේදී චිත්තජ රූපත් හට ගන්නවා නම් මේ කුසල චිත්ත චෛතසික ධර්මයි චිත්තජ රූපයි හටගෙන තියෙන්නේ උපාදක්ෂණයේදී. එහෙනම් සහජාතයි. එතකොට එතන තියෙනවා සහජාතාධිපති. සහජාතාධිපති කුසලාධිපති චිත්ත සමුත්ථානානං රූපානං අධිපති පච්චයේන පච්චයෝ. ඔතන තව එක වීතියක් තියෙනවා අපිට කියන්න. ඒක පැහැදිලි කරලා අද පාඩම ටිකක් කල් ඇතුව ඉවර කරන්න උවමනා වෙලා තියෙනවා. 10 මාර පහු වෙනකොටම වගේ මම මේ කොටස පැහැදිලි කරන්නම්. කුසලෝ ධම්මෝ කුසලස්සච අභ්‍යාකතස්සච ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. ඒ කියන්නේ කුසල ධර්මයටත් අභ්‍යාකත ධර්මයටත් අධිපති ප්‍රත්‍ය යෙදෙනවා. කුසලෝ ධම්මෝ කුසලස්සච අභ්‍යාකතස්සච ධම්මස්ස අධිපති පච්චයේන පච්චයෝ. කුසල ධර්මයක් කුසල ධර්මයටත් අභ්‍යාකත ධර්මයටත් අධිපති ප්‍රත්‍ය වෙනවා. ඒක පැහැදිලි කරනවා පින්නතුනි මෙන්න මේ විදිහට. කුසල ධර්මයක් කුසල ධර්මයකට සහ අභ්‍යාකත ධර්මයකට අධිපති වෙනකොට එතන සහජාතාධිපති හැටියටයි සිද්ධ වෙන්නේ. එතන තියෙන්නේ සහජාතාධිපති. කොහොමද සහජාතාධිපති වෙන්නේ? කුසලාධිපති සම්පයුත්තකානං කන්ධානං චිත්ත සමුත්ථානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ. කුසලාධිපති සම්පයුත්තකානං කන්ධානං චිත්ත සමුත්ථානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ. ඒ කියන්නේ කුසලාධිපති ධර්ම කුසලාධිපති ධර්ම සම්පයුත්තකානං කන්ධානං අර එක සැරේ හටගන්න චිත්ත චෛතසික වලට ස්කන්ධ කියන්නේ
එක සැරේ යෙදෙන එක සැරේ හටගන්න මිශ්‍රව හටගන්න චිත්තචෛතසික ධර්ම සහ චිත්ත සමුත්ථානානංච රූප චිත්තජ රූප චිත්ත සමුත්ථානානංච රූපානං කියන්නේ චිත්තජ රූප වලට අධිපති ප්‍රත්‍ය දෙනවා. ඒ කියන්නේ අර මුලින් මම පැහැදිලි කළා වගේ මේ ඡන්ද චිත්ත විරිය විමාංශ කියන හතර අධිපති වෙලා කුසල චිත්ත චෛතසික ධර්ම හට ගන්නවා. ඒ කුසල චිත්ත චෛතසික ධර්මත් සමග චිත්තජ රූප හට ගන්නවා. එතකොට මෙතන තියෙන්නේ කුසල චිත්ත චෛතසික ධර්මත් චිත්තජ රූපත් එක විට සහජාතව හට ගැනීම. චිත්තජ රූප හටගන්නේ චිත්ත චෛතසිකයන්ගේ උපාදක්ෂණයේදී කියලා මම මුලින් කිව්වනේ. එතකොට කුසල චිත්ත චෛතසික ධර්මත් චිත්තජ රූපත් එකම ෂණයේ සහජාතව හට ගන්නවා. ඒ හට ගැනීමට ප්‍රත්‍ය වෙන්නේ මොකද්ද? කුසලාධිපති. එක්කෝ ඡන්ද චිත්ත විරිය විමාංශ කියන මේ හතරෙන් එකක් අධිපති වෙලා කුසල චිත්තචෛතසික ධර්ම හට ගන්නවා. එතකොට ඒ අධිපති ධර්මයත් කුසල චිත්තචෛතසික ධර්මත් ඔක්කොම ඒකක්ෂණිකව හටගන්නේ එකම ෂණයේ. ඒ එකම ෂණයේ හටගන්නා වූ කුසල චිත්තචෛතසික ධර්ම සමග චිත්තජ රූපත් හට ගන්නවා. මෙන්න මේ විදිහට මේ අධිපති ධර්මයේ අද අපි පැහැදිලි කළා කුසල පදවාරය සම්පූර්ණයෙන්. කුසල පදවාරයේදී කුසල ධර්මයක් කුසල ධර්මයකට අධිපති වීම, කුසලෝ අකුසලස්ස කුසල ධර්මයක් අකුසල ධර්මයකට අධිපති වීම, කුමයක් අභ්‍යාකතයකට අධිපති වීම, කුසලෝ කුසලස්ස ච අභ්‍යාකතස්ස ච කුසල ධර්මයක් කුසල ධර්මයකටත් අභ්‍යාකත ධර්මයකටත් අධිපති ප්‍රත්‍ය වීම. මේ විදිහට කුසල පදවාරය අපි පැහැදිලි කළා. පින්නතුන්ට මේ කුසල පදවාරය අධිපති ප්‍රත්‍යේ මේ අනුසාරයෙන් මේ ප්‍රත්‍ය ටික මේ කුසල පදවාරය තවත් කියවලා අවබෝධ කරගන්න ඕනේ. මේ පැහැදිලි කළ කාරණාවල අනුසාරයෙන් පින්නතුන් එය යම්කිසි ධර්ම මානසිකාරයක යෙදෙන්න ඕනේ. මම මෙතෙන්දී හැම වෙලාවෙම මේ කුසල කියනකොට එක කාරණාවක් එක්ක කුසල් සිත් කාමාවචර කුසල් ගත්තොත් එතන පළවෙනි කුසලයේ විතරයි ගත්තේ. නමුත් කුසල් කිව්වහම එක කුසල සිතකට සීමා වෙන්නේ නැහැ. මේ ආදී පේරුම් අරගෙන අනිත්‍ය ධර්මතා පිළිබඳව පින්නතුන්ලාගේ ධර්මඥානය අරගෙන ගිහිල්ලා මේ හැම කාරණාවක් පිළිබඳවම මානසිකාරය යෙදිලා නුවණින් මේ ධර්මය හොඳට ගැඹුරට තේරුම් අරගෙන යන්නට ඕනේ. එතකොට හොඳට මේ කාරණා පිළිබඳව නුවණට ප්‍රත්‍යක්ෂ කරගන්න ඕනේ. නුවණින් හොඳට විමසන්න ඕනේ. නුවණින් විමසමින් මේ කාරණා මේ ප්‍රත්‍ය ධර්ම ප්‍රත්‍යෝත්පන්න ධර්ම තෙක්කලා හොඳට පින්නතුන්ගේ මනස අරගෙන යනකොට හොඳට මේක කල්පනාවට ඇවිදිලා නිරවුල් වෙලා බුද්ධියට ඇවිදින් හොඳට ඒ ධර්ම මානසිකාරයටම කිඳා බැස්ස බලවත් කුසල මේ බලවත් ධර්මඥානයකට උපකාරී වෙනවා. නිසා මේ ගැඹුරු ධර්මය තේරුම් අර ගැනීම තාම වටින දෙයක් කියලා මම මුලින්ම පැහැදිලි කළා.
පින්නතුන් අද දවසේ ප ဋ ාණ ධර්ම සභාවේ මේ ධර්මය ඉගැන්වීමේ කටයුතු වලදී ත්‍රිපිටක අධ්‍යයන ආයතනය ප ဋ ාණ ධර්ම සභාවේ ත්‍රිපිටක අධ්‍යයන ආයතනය පිහිටවල තියෙන්නේ මේ ගැඹුරු ධර්මය මේ වටිනා ධර්මයේ නිවැරදිව පැහැදිලි කිරීම සඳහා ලෝකයට මේ ත්‍රිපිටක ධර්මය මේ නිවැරදිව අවබෝධ කරවීමේ පරමාර්ථය ඇති කරගෙන ඒ මක් නිසාද දැන් ලෝකයේ හැම තැනකම විශේෂයෙන් මේ ලංකාවේ අනිත් රටවල් වලත් එහෙම ඇති ලංකාවේ විවිධ මත මේ ධර්මයේ පිළිබඳව කියනවා පැහැදිලි කරනවා ඒවා පිළිබඳව පාලි වචන වලට විවිධ අර්ථ දෙනවා දැන් පින්නතුනි මේ ත්‍රිපිටක පාලිය ත්‍රිපිටක ධර්මය අපේ රටේ පවතින්නේ මහ රහතන් වහන්සේලා වැඩ හිඳපු කාලේ පටන් මහ රහතන් වහන්සේලා වැඩ හිටිය අනුරාධපුර යුගය පොළොන්නරු යුගය දඹදෙණි යුගය ඒ විතරක් නෙමෙයි කුරුණෑගල රාජධානිය කාලෙත් මහ රහතන් වහන්සේලා වැඩ හිටියා කියලා 이르දිමත් මහ රහතන් වහන්සේලා පිළිබඳව තොරතුරු කියනවා. ඊට පස්සෙත් ඒ මහ රහතන් වහන්සේලා මේ රටේ වැඩ ඉඳ ඇති. ඉතින් මේ මහ රහතන් වහන්සේලා 이르දිමත් මහ රහතන් වහන්සේලා අභිඥාලාභී මහ රහතන් වහන්සේලා වැඩ ඉන්න කාලේ පටන්ම තමයි මේ ත්‍රිපිටක ධර්මය අද අපි මේ භාවිතා කරන විනය සූත්‍ර අභිධර්ම කියන ත්‍රිපිටකය මේ පවත්ීගෙන එන්නේ. ඒ විතරක් නෙමෙයි මේ ත්‍රිපිටකය කටපාඩමින් ආරක්ෂා කරගෙන ඇවිදිලා ඉස්සෙල්ලාම මේ ත්‍රිපිටකය පොත්වල ලියුවේ වලගම්බා රාජ්‍ය සමයේ. එතකොට එදාත් මේ පොත්වල ලියන අවස්ථාවේදී මහරහතන් වහන්සේලා මේ රටේ වැඩ හිටියා. ඒ වගේම ඊට පසුවත් මේ රහතන් වහන්සේලා මේ රටේ වැඩ හිටියා. ඒ මහරහතන් වහන්සේලාවත් මේ ත්‍රිපිටක ධර්මය වැරදි මේ අර්ථ වැරදි කියලා එහෙම කියලා නැහැ. එතකොට මේ වර්තමාන කාලයේ වෙනකොට මේ පාලි වචන වලට නොයෙක් අර්ථ විකෘති දෙමින් මේ ධර්මය පිළිබඳව හිතෙන විදිහට එකිනෙක කෙනා මේවා පැහැදිලි කරගෙන යනවා. සමහර අයට උපන් හැකියාවක් තියෙනවා ඕනම දෙයක් හොඳට ඒත්තු ගන්නන විදිහට කියලා දෙන්න. ඇත්ත බොරු දෙකම එහෙම ඒත්තු ගන්නන විදිහට කියලා දෙන්න සමහර අයට උපන් හැකියාවක් තියෙනවා. ඒ තුල බොහෝ දෙනෙක් මේ ධර්මය වැරදි විදිහට තේරුම් ගන්නවා. ඒ නිසා මේ ත්‍රිපිටක ධර්මය නිවැරදිව තේරුම් අරගෙන නිවැරදි ධර්මඥානයක් ඇති කර ගැනීම ඒක ඊටාම වැදගත් දෙයක්. ඒ නිසා තමයි ප ဋ ාණ ධර්ම සභාවේ ත්‍රිපිටක අධ්‍යයන ආයතනය පවත්වාගෙන යමින් නිස්සරණාධ්‍යාසයෙන් ඒ ආයතනයේ 15 දෙනෙක් අභිධර්ම විශාරද පින්නතුන් ඉගැන්වීම් කටයුතු වල යෙදෙනවා. ඒ අය කිසිම දෙයක් බලාපොරොත්තුවෙන් නෙමෙයි. මුදලක්, තනතුරක්, කීර්ති ප්‍රශංසාවක් කිසි දෙයක් බලාපොරොත්තු නොවි නිස්සරණාධ්‍යාසයෙන් තාම කැපවීමෙන් 15 දෙනෙක් පමණ ඉගැන්වීම් කටයුතු වල යෙදෙනවා. නිසා අපි මේ
උත්සාහවත් වන්නේ මේ උතුම් ධර්මය මේ සම්බුද්ධ ශාසනය පවතින්නට නම් නිර්මල ධර්මය ලෝකේ පවත්වන්නට ඕනේ පවතින්නට ඕනේ. ඒ උත්සාහය සාර්ථක කර ගැනීමෙන් මුළු ලෝකයටම මේ නිවැරදි ධර්මය අවබෝධ වෙමින් ප්‍රත්‍යක්ෂ වෙමින් දුක්ගිනි නිවා ගන්නට මෙය පිහිට උපකාරයක් වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන ආශිර්වාද කරන අතර අද අපි මේ ධර්ම මානසිකාරය තුළින් රැස් කරගත්තා උතුම් කුසල ධර්මයෝ සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා කියලා පින් දෙන්න. ප ဋ ාණ ධර්ම සභාවේ නිර්මාතෘ ආභිධම්මික වාගීශ්වර යාගොඩ ධර්මප්‍රභ අපේ ගුරු දේවෝත්තම නායක මාහිමිපාණන් වහන්සේටත් ප ဋ ාණ ධර්ම සභාව බිහි කිරීම සඳහා කටයුතු කළ මූලික කාරක දායක සෑම සියලු දෙනාටමත් පින් දෙමින් ඒ වගේම ප ဋ ාණ ධර්ම සභාවේ වර්තමාන ගරු සභාපතිතුමා ප්‍රධාන කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටමත් ත්‍රිපිටක අධ්‍යයන ආයතනයේ කටයුතු කරන පින්වත් සෑම සියලු දෙනාටමත් ඒ වගේම අද මේ කටයුතු සඳහා අභිධර්ම විශාරද විද්‍යාරත්න මහත්මයා මේ ආරම්භක මූලික කටයුතු වල යෙදෙමින් ක්‍රියා කළා. එතුමා ප්‍රධාන හැම දිනාටම ලංකාව තුලත් පිට රටවල් වල වාසය කරමිනුත් මේ ධර්මයට සවන් දෙමින් ධර්මඥානෙ ධර්ම මානසිකාරය ඇති කරගත්ත සෑම දෙනාටම නිදුක් බව නිරෝගී සම්පන්නිය දිගාසිරි ශාන්තිය සැලසේවා. ලෙඩ දුක් කරදර උපද්‍රව දුරු වේවා. කාගේ සර්ණයි ස්වාමීන් වහන්සේ ඔබතුමාට ඔබ වහන්සේට මේ ධර්ම දේශනා කිරීම පිටවන්ද අපි සියලු දෙනාගේම ගෞරවයෙන් පුණ්‍යානුමෝදනා කරනවා. සාදු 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 साधु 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 साधु